හැමදෙනාම එන අයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ SL Third Eye YouTube channel එකත් එක්ක එන තවත් එක වීඩියෝ එකකට. තාමත් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් පල්ලා තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මේ විදියට එන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවෝ, එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අද දවසේ වීඩියෝ එකට යමු. දැන් එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. මුලින්ම Photoshop එකට ගිහිල්ලා Photoshop එක open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් වඩ බලන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතන file වල ගිහිල්ලා new tab එකක් open කරන්න ඕනේ. එඳ මෙතන new කියන එක click කරන්න එකපාරක්. ඊට පස්සේ මෙතන නමක් type කරන්න පුළුවන් වඩ කැමති නමක් දාන්න. ඉතින් මම මේක මෙහෙමම තියාගන්නවා. මෙතන document type එක අහනවා. ඒතර document type එක වඩ පුළුවන් මෙතන international paper කියන එක click කරන්න. ඒතර මෙතන size එක A4 විදියට ඒගොල්ලෝ select කරනවා අපිට. ඉතින් ඊට පස්සේ මේ background එක අපිට white තමයි ඒගොල්ලෝ අපිට දීලා තියෙන්නේ. ඉතින් අපිට ඕන නම් මෙතන black කරගන්න පුළුවන්. ඒ වගේ තව option තියෙනවා. ඉතින් මම ඒවා කරගන්න ඕනේ. මම මෙතන okay දෙනවා. දුන්නට පස්සේ මට මෙන්න මේ වගේ A4 කොලයක ඉන්ටර්ෆේස් එකක් තමයි මට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මූලිකම වැදගත් වෙන tool මෙන්න මෙතන තමයි තියෙන්නේ. ඉතින් මෙතනත් අපිට අපි අද සරල logo එකක් තමයි හදන්නේ. ඉතින් ඔයාට මූලිකම වැදගත් වෙන්නේ සාමාන්‍යයෙන් කොහොමද paint කරගන්නේ, එතකොට pen tool එකෙන් කොහොමද අපි සාමාන්‍යයෙන් මොන හරි දෙයක් ඇඳගන්නේ වගේ දෙයක් දැනගන්න තමයි අපිට මෙතන අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි එනම් වීඩියෝ එක පටන් ගමු. මුලින්ම මෙතනට ගිහලා pen tool එක select කරගන්න. select කරගෙන ඊට පස්සේ මෙතනට ඇවිල්ලා එක තැනකට mouse එකෙන් left click කරලා වෙලා ඊට පස්සේ අනිත් තැනට එහා පැත්තට ගිහිල්ලා මම mouse එකේ left එක click කරගෙනම මෙන්න මේ වගේ එකක් හදාගන්න. මතක තියාගන්න mouse එක left click කරගෙනම තමයි මෙන්න මේ වගේ එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනට ගිහිල්ලා වෙලා ඔයාගේ keyboard එකේ alt key එක press කරගෙන mouse එකේ left click කරන්න. ඊට පස්සේ ඔයා පළවෙනි point එකට යන්න. පළවෙනි point එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඔයාට රවුමක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අපිට පෙන්නනවා මෙන්න මේ path එකෙන් තමයි මෙතන හැදෙන්න ඕනේ කියලා. ඉතින් ඒකෙත් mouse එකේ left එක click කරනවා. click කරගෙනම ඔයාට අවශ්‍ය විදිහට ඔයා මෙන්න මේ විදිහට මේක හදා ගන්නවා. හරි. ඉතින් මම මෙන්න මේක හදාගත්තා. ඊට පස්සේ මට දැන් මේක paint කරගන්න. ඉතින් paint කරන්න ඕන නම් දැන් මම සාමාන්‍ය normal pen tool එක use කරොත් මේ මට මේ සුදු පාට තියෙන කොටසෙත් පාට ගෑවෙන්න පුළුවන්. එහෙම නැත්නම් මට මේ අවශ්‍ය area එකේ පාට කරගන්න බැරි වෙනවා. ඉතින් මම ඒකට use කරනවා mouse එකේ right click කරන්න. right click කරාට පස්සේ make section කියලා එකක් පෙන්නනවා. ඉතින් make section එක දෙන්න. දුන්නාට පස්සේ මෙතනින් okay දෙන්න. ඊටසේ මෙන්න මේ වගේ නිවි පත්තු වෙන ප්‍රතිබිම්බයක් වාට දැක් ගන්න පුළුවන්. ඉතින් ආයි ඊට පස්සේ මෙතනට ගිහිල්ලා මෙතනින් පාටක් select කරගන්න. ඉතින් මම මෙතනින් select කරගන්නවා මෙන්න මේ වගේ color එකක්. select කරගෙන මම මෙතන ගිහිල්ලා brush tool එක click කරන්න. click කරලා ඉවරලා මෙන්න මේ විදිහට මේක පාට කරගන්න. දැන් මම මේන්ලි පාට කරගත්තා. ඊට පස්සේ දැන් ඔයාලට මේ නිවි පත් වෙවි තියෙන එක ඔයාලට අයින් කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ කීබෝඩ් එකේ control එකයි D එකයි press කරන්න. හරි. දැන් මෙන්න මේ වගේ surface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාගේ පළවෙනි පියවර විදිහට හදපු දේ ඔයාලට පැහැදිලි. ඉතින් ඒ වගේම තමයි ඊටු ටිකක් කරන්න තියෙන්නේ. මේක හරිම ලේසි. හැබැයි සරලව ඉගෙන ගන්න ඕනේ මේ දේ. ඊට පස්සේ මම ආයෙත් එනවා මෙතනට pen tool එකට.
ඊට කලින් මට පොඩි මෙතන එෆෙක්ට් එකක් දාන්න වෙනවා. මෙතන ඉමේජ් වලට යන්න. ඉමේජ් ගිහලා මෙතන මෝඩ් කියන එකට ගිහිල්ලා වෙලා මෙතන තියෙනවා මේ RGB කලර් කියලා එකක්. ඔයා එක දාන්න. ඒ කියන්නේ RGB කලර් කියන්නේ අපි හදන ඕනම ෆොටෝ එකක් red, green, blue කියන කලර් තුන එකතු වෙලා තමයි හැදෙන්නේ. ඉතින් අපි එෆෙක්ට් එක දාන්න ඕනේ එතන. ඊට පස්සේ ඔයා මෙතනට ඇවිල්ලා alt pen tool එක ගන්න. අරගෙන ඉවරලා මෙන්න මේ විදිහට mouse එක left click කරන්න. click කරලා දෙවන point එක මෙන්න මේ විදිහටම ඔයා හදාගන්න. මතක තියාගන්න දෙවෙනි point එක හදද්දී අනිවාර්යයෙන්ම mouse එකේ left click කරගෙනම තමයි ඔයා ඒ point එක හදාගන්න ඕනේ. හරි. ඊට පස්සේ මට මේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ කෑල්ල කොටස අයින් කරගන්න ඕනේ. එහෙනම් මම කරන්නේ keyboard එකේ alt key එක. alt key එකත් එක්ක mouse එකේ left click කරනවා. හරි. ඊට පස්සේ දැන් ඔයාට ආයෙම පළවෙනි point එකට ගියට පස්සේ මෙන්න මේ වගේ රවුමක් පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් අවශ්‍ය විදිහට ඒ රවුම හදාගන්න. හරි. ඉතින් මම ඔන්න විදිහට හදාගත්තා. ඊට පස්සේ මම මේකට ආයෙ ඇවිල්ලා මට මේකත් දැන් paint කරගන්න ඕනේ. එහෙනම් මම මේක mouse එකේ right click කරනවා. click කරලා make section දෙනවා. මෙතන okay දෙන්න. දුන්නත් පස්සේ මෙන්න මේ වගේ අර කලින් තිබ්බ වගේ මේක දැක් ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම මෙතන වල brush tool එක select කරලා ඔයාලට අවශ්‍ය color එක මෙතනින් select කරගන්න. මම මෙතනින් මෙන්න මේ වගේ blue color එකක් select කරගත්තා. ඊට පස්සේ මම මෙතනලා මේක paint කරගන්නවා. මම මේක මෙහෙම paint කරද්දි මතක තියාගන්න මේ මෙන්න මේ edge එකට පිටිනුත් ඔයා color කරගන්න අනිවාර්යයෙන්ම. නැත්නම් edge එකේ පිටින් සමහර තැන්වල අපිට paint නැතුව තිබිලා ඒක හරියට paint නොවී තියෙන්න පුළුවන්. හොඳා මෙන්න මේ විදිහට මෙහෙම paint කරගන්න. හරි. මම ඒක කරගත්තා. ඊට පස්සේ මම මේක දැන් අර කලින් වගේම keyboard එකේ control D press කරනවා. හරි. ඔන්න දැන් මම දෙවෙනි කොටසත් හදාගෙන ඉවරයි. ඉතින් තුන්වෙනි කොටස තියෙනවා. ආයෙමත් ඔයා pen tool එකට යන්න. ගිහිල්ලා වෙලා මෙන්න මේ විදිහට click කරලා ඉවරලා මෙතන දෙවෙනි point එකේ keyboard එකේ alt key එක press කරගෙන mouse එකේ left click කරන්න. හරි. ඊට පස්සේ මෙතන පළවෙනි point එකේ ඊට පස්සේ කලින් වගේම රවුමක් පෙන්නනවා. ඔන්න වගේ හදාගත්තා. ඊට පස්සේ mouse එකේ right click කරන්න. click කරලා make section දෙන්න. දුන්නාට පස්සේ මෙන්න මේ වගේ එකක් වඩ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතනට color එකක් add කරගන්න. මම මෙන්න වගේ green color එකක් add කරගන්නවා. හරි. ඉතින් මම මෙතන paint කරන්න ඉඳලා brush tool එකට එනවා. එලා මම මේක paint කරගන්නවා. හොඳට මේක අනිවාර්යයෙන්ම paint කරගන්න ඕනේ. මේකේ ඇතුළයි පිටයි දෙකම හොඳට paint කරගන්න. ඊට පස්සේ මම නැවතත් control D එක press කරනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි හදපුවේ third step එකත් හරි. ඊට පස්සේ මම ආයෙමත් pen tool එක ගන්නවා. අරගෙන මෙතනින් ඔයාලට කැමති design එකක් දාන්න පුළුවන්. මම ඔයාලට example එකක් විදිහට තමයි මේ image එක හදලා පෙන්නන්නේ. ඊට පස්සේ ඔයා මේ විදිහට mouse එකේ left click කරන්න. දෙවෙනි point එක අනිවාර්යයෙන්ම හදද්දි mouse එකේ left click කරගෙන ඉද්දිමයි අපිට අවශ්‍ය විදිහට position එකට හදා ගන්න ඕනේ.
ඊට පස්සේ මෙන්න මේ විදිහට හදා ගන්නවා. හදාගෙන ඉවරලා මෙතන දෙවෙනි පොයින්ට් එකට ඇවිල්ලා කීබෝඩ් එකේ alt key එක press කරගෙන mouse එක left click කරන්න. ඊට පස්සේ මෙතන ආයෙමත් අර වගේ රවුමක් පෙන්වනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් ඔයාලට අනිවාර්යයෙන්ම දෙකක් තුනක් කරපු හින්දා අනිවාර්යයෙන්ම හතරවෙනි ස්ටෙප් එකට එද්දුවාට අනිවාර්යයෙන්ම මම කියපු දේ පැහැදිලි නම් අනිවාර්යයෙන් මේ දේ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට හදාගන්න. ඊට පස්සේ mouse එකේ right click කරලා ඉවරලා make section දෙන්න. දුන්නට පස්සේ ඔයාලට මෙතනින් කලර් එකක් select කරගන්න. ඉතින් මම කලර් එකට මෙන්න මේ වගේ කලර් එකක් select කරගන්නවා. ඊපස්සේ මෙතන brush tool එක ගන්න. අරගෙන මේක හොඳට පාට කරගන්න. ඔයාලට කැමති නම් දැන් මෙතන පාට කරද්දී මට සෑහෙන්න වෙලා යනවනේ. එහෙමනම් ඔයාලට කැමති නම් ඒක එකපාරම ලේසියෙන් කරගන්න ඕන නම් mouse එකේ right click කරන්න. click කරලා ඔයාලට පුළුවන් මෙතනින් size එක වෙනස් කරන්න. එතකොට මෙන්න මේ රවුමේ size එක වෙනස් වෙනවා. ඒතරට ඉක්මනින් මේක paint කරගන්න හැකියාවක් හම්බ වෙනවා. හරි. නැවතත් control D press කරන්න. හරි. දැන් මට අවශ්‍යයි මෙන්න මෙතනට පොඩි බෝලයක් වගේ එකක් ඇඩ් කරගන්න. ඉතින් මම කරන්නේ ඒකට මෙන්න මෙතනට යනවා. ගිහිල්ලි වෙලා මම කලර් එකක් සිලෙක්ට් කරගෙනම ඉන්නවා. මෙන්න මේ වගේ කලර් එකක් සිලෙක්ට් කරගත්තා. සිලෙක්ට් කරගෙනම මෙන්න මේ විදිහට කලර් එක මම එතනට ඇඩ් කරා. ඉතින් මම ඒක කරේ මෙතන තියෙනවා ටූල් එකක්. මෙන්න මේ රවුමක් විදිහට තියෙන්නේ. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් රිජිගෝනස්ට්‍රයක් රවුමක් ඒ වගේ ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඒකේ රවුමක් සිලෙක්ට් කරගෙන මම මෙතනට ඇවිල්ලා මම මෙන්න මේ විදිහට mouse එකේ left click කරගෙන මම මෙන්න මේ විදිහට ඔයාලට කැමති size එකට ඒක අද ගන්න. ඊට පස්සේ අතාරින්න. ඊට පස්සේ අතාරපු ගාම මෙන්න මේ විදිහට කලර් වෙලා එනවා. ඉතින් මට දැන් මේක අවශ්‍ය නැහැ. එහෙනම් මම ආයෙත් මෙතන edit කියන එකට ගිහිල්ලා step backward යනවා. ඊට පස්සේ එතන තිබ්බ එක අයින් වෙනවා. හරි. ඉතින් දැන් අපි මූලික වශයෙන් අපේ logo එක හදාගෙන ඉවරයි. ඉතින් දැන් ඔයාලට අවශ්‍ය නම් logo එකක් හදාගෙන ඉවරලා මොනවාරි text එකක් type කරගන්න. ඉතින් ඔයා මෙන්න මෙතන text කියන tool එකට යන්න ඕනේ. text කියන tool එකට ගිහින් ඔයා මෙන්න මෙතන එකපාරක් mouse එකේ left click කරන්න. click කරලා ඔයා මෙතනට අවශ්‍ය දේ type කරන්න. මෙතන ඔයාට එක දිගටම type කරගෙන නම් space තියලා type කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඒ යටට ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයා මෙතන enter press කරන්න. හරි. අපි දැන් මේක text එක add කරගත්තා. දැන් මෙතන මට මේ මම type කරපු text එකේ position එක වෙනස් කරගන්න ඕන නම් ඔයා මෙතනට යන්න. මෙතන තියෙනවා move tool කියලා එකක්. move tool එක එකපාරක් press කරලා click කරලා ඉවරලා ඔයාලට අවශ්‍ය තැනට ඇවිල්ලා මේක drop කරන්න. හරි. ඉතින් මට අවශ්‍ය මෙතනට. ඉතින් මම මෙතනට ඇවිල්ලා මේක drop කරා. ඉතින් මූලික වශයෙන් මේ විදියට තමා logo එකක් සාමාන්‍යයෙන් ඔයාලට YouTube channel කරන කෙනෙක්ට Facebook ඉන්න කෙනෙක්ට Instagram ඉන්න කෙනෙක්ට එයාට විශේෂත්වයක් පෙන්වන්න කරන්න අවශ්‍ය නම් යා logo එකක් හදාගන්න අවශ්‍ය නම් මේ සිම්පල් විදිහටම තමයි මේ විදිහට logo එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙන ඔයාලට මේ Photoshop වල මේට වඩා ඇඩ්වාන්ස් විදිහට logo හදන්න හැටි කියලා දෙන්න. ඉතින් ඔයාලට මොනවාරි තව විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න.
ඉතින් දැන් වාට දැන් මේක හදාගත්තට විතරක් මදි නෝ දැන් මේක සේව් කරගන්නත් දැනගන්න ඕනේ. ඉතින් ඒක විශේෂ දෙයක් දැනගන්න තියෙනවා. ඔයා මෙතන අනිවාර්යෙන් ෆයිල් කියන එකට යන්න. ගිහිල්ලා මෙතන තියෙනවා save as කියලා. save නෙමෙයි save as කියලා එකක් තියෙනවා. save as එක එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් මෙතන තියෙනවා ෆයිල් නේම් එකයි save as type එකයි. ෆයිල් නේම් එක ඕනනම් ඔයාලා මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම එඩිට් කරලා පෙන්නන්නම්කෝ. ඉතින් මෙන්න මේ විදිහට මම නම ටයිප් කරගත්තා. ඊට පස්සේ ඔයාලා මෙතනින් බලාගන්න පුළුවන් මෙතන PSD කියලා තියෙන්නේ ෆෝමැට් එක. ඉතින් අපිට ඒක වෙනස් කරගන්න වෙනවා. ඒ හින්දා ඔයාලා මෙතන ක්ලික් කරාට පස්සේ save as type කියන එක save as type එකේ මෙතන arrow key එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන අවශ්‍ය විදියට අවශ්‍ය දේ මොකක්ද කියලා දාන්න පුළුවන්. මෙතන PNG අවශ්‍ය නම් PNG දාන්න පුළුවන්. නැත්නම් JPG වුණා JPG විදිහට මේක කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන PNG image එකක් විදිහට මේක සේව් කරගන්නවා. ඉතින් ඔයා දැන් මෙහෙම සේව් කරලා පස්සේ මෙතන save as type වල PNG image එකක් විදිහට මේක සේව් වෙනවා. ඉතින් ඔයා මතක තියාගන්න මේක යන්නේ කොහෙටද කියලා අනිවාර්යෙන්ම මේ කියන්නේ මම දැන් සේව් කරපු තැනට නම් මගේ PC එකේ document කියන එකට තමයි මේක යන්නේ. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම බලන්න එතන කොහෙටද මේක ඔය හදපු එක සේව් වෙන්නේ කියලා. ඉතින් මම දැන් මෙතන මම සේව් කරගෙන යන්නේ. ඉතින් මම සේව් කරගත්තට පස්සේ ඒගොල්ලෝ අහනවා මෙතන large file එකක්ද නැත්නම් medium එකක්ද small එකක්ද කියලා. ඉතින් ඒගොල්ලෝ දීලා තියෙන large. ඉතින් මම ඒකට හැමම okay එක ටික් කරනවා. හරි. දැන් ඔන්න අපි හදාගත්ත logo එක සේව් වෙලා තියෙන්නේ මා දීපු location එකට. හරි. ඉතින් යාළුවනේ මම කියන්න කැමති මගේ YouTube channel එක subscribe කරන්න. ඔයාට අවශ්‍ය නම් මොනවද විස්තරයක් දැනගන්න. ඉතින් පල්ලෙහා comment section එක open වෙලා තියෙනවා. comment section එකේ comment එකක් දාන්න. දාලා වීඩියෝ එක like කරන්න, share කරන්න. ඔයාට මේක හිතනවා නම් තව කෙනෙක් දැනගත්තම් මේකෙන් මොනවද කියන්න පුළුවන් කියලා අනිවාර්යෙන් මේක share කරන්න. ඉතින් මම බලාපොරොත්තු වෙන මේ වගේ තව වීඩියෝස් ඔයාට ගේන්න. ඉතින් එන හැම දිනකටම සුබ දවසක් වේවා.